ආයිබෝවන් කුකින් හට්ටෙල්ගේ YouTube channel එකට අදත් ඔයාලව ආදරෙන් පිළිගන්නවා. අද මම මේ වීඩියෝ එකෙන් ඔයාලට අරගෙන ආවේ දානකට වගේ කලින් හදාගෙන තියාගන්න පුළුවන් රසම රස ඇඹරැල්ල මාළුවක් කොහොමද හදාගන්නේ කියලා. ඉතින් මේ ඇඹරැල්ල මාළුව ඔයාලට ගෙදර දේසියෙන් හදාගෙන කල් තියාගෙන රස බලා ගන්න පුළුවන් රෙසිපි එකක්. මුලින්ම සෝදලා පීසුණු කරගත්ත ඇඹරැල්ල ටික දෙකට පළලා මේ විදිහට මම මුලින්ම එකතු කරගන්නේ ලුණු. ඊළඟට කහ කුඩු ටිකකුත් එකතු කරගන්නවා. ඊළඟට මම මේකට එකතු කරගන්නවා ගෙදර හදාගත්ත අමු තුන පහ කුඩු. ඔයාලා ගන්න ප්‍රමාණය අනුව මේ එකතු කරගන්න තුන පහ ප්‍රමාණවල අඩු වැඩි කරගන්න පුළුවන්. ඊළඟට මිරිස් කුඩු නම් මම මේ වෙලාවේදී මේ සැහැඳි දෙකක් එකතු කරගන්නවා. මොකද මෙතන තියෙනවා ඇඹරැල්ල කිලෝ 2ක ප්‍රමාණයක්. ඉතින් මේ දේවල් ටික මේ විදිහට හොඳට කලවම් කරලා පැත්තකින් තියාගෙන තෙල් මෙසි හැඳි 3ක් විතර එකතු කරලා තලාගත්ත කරදමුංග කරාපු නැටි ඒ වගේම කුඳු පුතු ස්වල්පයක් දාලා චුට්ටක් සුවඳ එනකන් ටෙම්පරාදු කරගන්නවා. ඊළඟට මම මේකට කපාගත්ත ලුණු, අම්මිරිස්, කරපිංච ඒ වගේම සුදු ලුණුත් එකතු කරගන්නවා. මේ දේවල් ටික වෙලාවක් රන්වන් පාට වෙනකම් මුලින්ම ටෙම්පරාදු කරගන්න ඕනේ. ඊට පස්සේ තමයි අපි 3-5 අතගාගත්ත ඇඹරැල්ල ටික එකතු කරගන්නේ. මේ ටික රන්වන් පාට වෙන්න මේ වගේ ටෙම්පරාදු වුණාට පස්සේ අපි මේකට මිරිස් කුඩු තේ හැන්දක් එකතු කරගන්නවා. වැඩි එකතු කරගන්නේ නැහැ මේ වෙලාවේදී මොකද අපි ඇඹරැල්ල එකටත් කලවම් කරලා තියෙන හින්දා. ඊළඟට මම මේකට ගෙදර හදාගත්ත බැදපු කළු කුඩු එකක් එකතු කරගන්නවා. එකතු කරගන්නේ මේ සැහැන්දක ප්‍රමාණයක්. ඉතින් මේ ටිකත් විනාඩියක් විතර තෙරේ චුට්ටක් ටෙම්පරාදු කරගන්න ඕනේ. ඊට පස්සේ තමයි අපි මේකට අපි උණින් සූදානම් කරගත්ත ඇඹරැල්ල ටික එකතු කරගන්නේ. ඉතින් තව දෙයක් කියන්න ඕනේ මම ඇඹරැල්ල ටික මුලින්ම සුද්ධ කරගෙන ඊට පස්සේ 3-5 අල්ලන්න පුළුවන් විදිහට මේ පළුවල හොඳට පිහිවලින් කැපුම් පාරවල් තියලා ලුණු වතුරේ ටික වෙලාවක් පෙකේන තියලා තමයි මේ 3-5 ටික අතගාගත්තේ. ඉතින් ඒ අතරතුරේදී මම මේ විදිහට ටෙම්පරාදුවට එකතු කරගන්නවා. 3-5 ගාලා තියාගත්තේ අපේ ඇඹරැල්ල ටික. ඉතින් මේක මේ විදිහට පොඩ්ඩක් කලවම් කරලා ඊළඟට මම එකතු කරගන්නවා පොල් කිරි. පොල් කිරි එකතු කරගන්නකොට අපි ඇඹරැල්ල එකේ ගානටම වෙන්න වගේ පොල් කිරි එකතු කරගන්නවා. මම මේ මිටි කිරි, දී කිරි දෙකම එකතු කරලා තමයි මේ ප්‍රමාණයට පොල් කිරි එකතු කරගත්තේ. ඉතින් ඊළඟට මේක උතුරන්නේ නැති වෙන්න බාගට වහලා මේ විදිහට හදාගන්න පුළුවන් ඔයාලට. මේ ප්‍රමාණයට තැම්බුණාට පස්සේ දැන් අපි මේකට රස අනුව සීනි එකතු කරගන්නවා. සීනි එකතු කරගන්න එක ඔයාලගේ රස අනුව එකතු කරගන්න පුළුවන්. මම අද සීනි මේස හැඳි දෙකක් විතර තමයි එකතු කරගත්තේ. ඉතින් මේ විදිහට රසම රස ඇඹරැල්ල මාළුවක් ඔයාලට හදාගන්න පුළුවන්. මම මුලින් සඳහන් කළා වගේ දානෙකට හදාගන්නවා නම් ඔයාලට මේක කලින් දවසේ හදලා තියාගන්න පුළුවන්. පොල් කිරි එකතු කරා කියලා ඉවරලා මේක සෞතු වෙන්නේ නැහැ. කල් තියාගෙන රස බලා ගන්න පුළුවන් ඇඹරැල්ල මාළුවක් තමයි මේ තියෙන්නේ. ඉතින් මේ වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාන්නත් අමතක කරන්න එපා. ඔයාලා හැමෝටම සුබ දවසක්.